අසන්ත එකක් ආවා ළඟට. ඒ හින්දා කීයක් හරි වැඩි කරමුද? 36000යි. ඔව් අක්කා ආපු හින්දා අන්න ආපු හින්දා රුපියල් 40000යි. ප්‍රදේශයේ වැඩිම වෙන්දේසිය ගීතයකට මං හිතන්නේ. රුපියල් 40000යි. රුපියල් 40000යි ඇතුගල් පුරාදායක ගීත ගායන කොල්ලන්ට ඔන්න ගීතය වෙන්දේසියේ. රුපියල් 40000කට ගීතය ඇහැටුවව නාගරික වෙළඳ සංගමයට ආධාර එකතු කරන වෙලාවේ අනකිගෙන් 40000ක වෙන්දේසිය රුපියල් 40000යි. ප්‍රදේශයේ වැඩිම වෙන්දේසි ගීතය රුපියල් 40000යි. අන පුලස්සි ඔයාට සහයෝගය තමයි සාන්ත මාමලාට පුලස්සිලාට අපේ දිසා මාමලාට හැමෝටම ඔයාට රුපියල් 40000යි. දෑවරයි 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 41000යි. අනිවාර්යෙන් හදවතින්ම ෆිට් එකට උදව්වක් කරන්න ආවේ නාගරික වෙළඳ සංගමයට ඇහැටුවව රුපියල් 41000යි. 41000යි ඓතිහාසික මොහොතක් ඇහැටුවවට නේද ආනන්ද මල්ලි? අනිවාර්යෙන් කවදාවත් මෙවැනි දෙයක් වෙලා නෑ ඇහැටුවවේ. ඔව් 47000යි. ආ මාත් එක්ක සුමියාව. ආ සුමින්ද ගත්තා. ඒ හිතව තව ඉන්නවා ළඟම. රුපියල් 47000යි. ආ කොල්ලෝ ඉන්නවද කියලා අහනවා ඇහැටුවවේ. රුපියල් 47000යි. ඇවරයි ඇවරයි ඇවරයි. කවුරු හරි ඉල්ලන්නලු. කවුරුත් නැද්ද කියලා අහනවා. සුමියා බහලා ඉන්නේ. රුපියල් 47000යි. දෑවරයි දෑවරයි. 48000යි. එහෙම ගන්න නෑ. එහෙම අඩුවට ගන්නේ නෑ අපි මේක. රුපියල් 48000යි. ආ ප්‍රසන්නයි එළියට වහින්න ඕන. රුපියල් 48000යි. ඇවරයි. රුපියල් 48000යි. 48000යි. දෑවරයි දෑවරයි. රුපියල් 48000යි. 49000යි. අනගිත් එක්ක සුමින්දු වෙලා ඉන්න ප්‍රසන්නත් ආවා ළඟට. 49000යි. ආ නෝකරුක වාජ්‍ය කොයි කියලා නා. 49000යි. රුපියල් 50000යි ගහමුද පුඩිය කනගෙට. රුක්ෂාන් මල්ලිටත් එන්න ළඟට ඔන්න. අනගි කියන්නේ සමීර අයියා විතරක් හිටියට වදින රුක්ෂාන් මල්ලිත් එන්න ඕන ළඟට. රුපියල් 50000යි ඓතිහාසික මොහොත. ඇතුගල් පුර රෝදා හැදුවන වෙලාවේ ප්‍රදේශයේ වැඩිම වෙන්දේසි ගීතය ලබා ගන්නවා. රුපියල් 50000යි ඈවරයි දෑවරයි 51000යි. කියන්නද ඉවර කරන්න දෙන්නෙම නෑ මේක. ෂෝ එකේ ගාන ඔක්කොම දීලා යන්න හදන්නේ අනගි. 51000යි. අනිවාර්යයෙන්. රුපියල් 51000යි. අනගි. මෙහෙම දෙයක් තියෙනවා. ඔයා මේක වැඩිම ගීත වෙන්දේසිය ලබා ගන්නනේ. අපි ගානේ තව ගීතයක් එකද දෙකද? අය තව ගීත දෙකක් දෙනවා. එතකොට ගීත තුනක් කියන්න දෙනවා අපි ගානේ. රයිට්? වැඩ එකයි. රුපියල් 51000යි. අනිවාර්යයෙන් හෙට වයින්න අනගි ෆිට් එකට වහින්නේ නාගරික වෙළඳ සංගමයට සපෝට් එක දෙන්න. හයියක් වෙන්න තමයි අනගි ආවේ. රුපියල් 51000යි. 52000යි. ඔව්. කාට හරි බහින්නලු පුළුවන්. පුළුවන් නම් එන්න කවුරු හරි ඈ වෙන්න නගිත් එක. රුපියල් 52000යි. අඩයගේ තනියෙන් නෙමෙයි සුමින්දත් ඉන්නවා ළඟම. රුපියල් 52000යි. 52000යි. දෙනවා. රුපියල් 52000 මේක ඉවර කරන්න නේ අනගි. චින්තකයි දමිතයි. කොයි කියලා අහනවා චින්තකයි දමිතුයි. එන්නලු ළඟට. රුපියල් මොඩයා කොයි කියලාත් අහනවා. රුපියල් 52000යි ඈවරයි 53000යි. මට බෑ මටත් බෑ දැන් කියන්න. ඇති වෙලා. රුපියල් 53000යි. අනිවාර්යයෙන්. හෙටක දෙයට මුණ බලන්න ඕන අනිවාර්යයෙන්. රුපියල් 53000යි. 53000යි. ඔව්. අනිවාර්යයෙන් කියන්න එපා ගිහිල්ලා. රුපියල් 53000යි අනගි මල්ලි. මගේ නිවේදන ඉතිහාසයේ ගීතයක් වැඩිම ගානට වෙන්දේසි කරපු පළමු අවස්ථාව. බොරු කියන්න ඕනේ නෑනේ. රුපියල් 30000ට විතර ගීත වෙන්දේසි කරලා තිනවා. 53000ට. වෙන්දේසි කරන ප්‍රථම අවස්ථාව. ඔයාට ස්තුතියි ඒකට. හිතවත් කමට බිට් එකට අනිවාර්යයෙන්. රුපියල් 53000යි මගෙත් පළමු අවස්ථාව ගීතයක් 53000ට වෙන්දේසි කරපු වෙන ඒවා නෙවෙයි ගීතයක්. රුපියල් 53000යි ඈවරයි. ඒ හින්දා 54000යි. ආහා බෑන්ඩ් එකේ ප්‍රසන්න අය කියන්නේ අපි අනිවාර්යයෙන්. රුපියල් 54000යි ඇතුගල්පුර රාජා ඇහැටුවේ සම්ප්‍රාප්තියේ 54000කට ගීතය මේ විදිහට වෙන්දේසි වෙනකොට රුක්ෂාන් වලේ මගේ මැණික එන්න ඕන ළඟට පුතේ කොහේ හරි ඉන්න තැනක. අනගි ඔයාව හොයනවා. රුපියල් 54000යි 54000යි ඈවරයි එකෙක්වත් නැද්ද කියලා අහනවා. 54000යි ඈවරයි 54000යි ඈවර 3යි රුපියල් 55000යි වෙන්නව හිතවලා. රුක්ෂාන් වලිත් ආවා ළඟට. රුක්ෂාන්.